අඩුම ගානට හොඳම නයිට් ක්‍රීම් එකක් හොයනවා නම් ඔයත් ඔන්න ඉතින් අඩුම ගානට ගන්න පුළුවන් හොඳම නයිට් ක්‍රීම් එකක් ගැනයි අද කියන්න යන්නේ. ඒ තමයි සැනෝදා බ්‍රෑන්ඩ් එකේ එන සැනෝදා ඩේ ඇන්ඩ් නයිට් ක්‍රීම් එක. මේ නයිට් ක්‍රීම් එක ආයුර්වේද නයිට් ක්‍රීම් එකක්. මේකේ කිසිම බ්ලීචින් දෙයක් අඩංගු වෙන්නේ නැහැ. ඕනෙම කෙනෙකුට ගැලපෙන විදිහට තමයි මේ නයිට් ක්‍රීම් එක හදලා තියෙන්නේ. ඖෂධ ගණනාවක් එකතුවෙන් හදන මේ නයිට් ක්‍රීම් එක මගින් ඔයාගේ සම පැහැපත් කරන්න, සම රන්වන් පාට කරන්න, සමේ තියෙන අඳුරු බව දුරවන ගතිය මඟ හරින්නත් පුළුවන්. ඒ වගේම තමයි කුරුලෑ දාලා ඔයාගේ මූණේ කළු කළු පාට පිපිලි තියෙනවා නම් ඒ දේවලුත් මේ නයිට් ක්‍රීම් එක මගින් ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. සමට හොඳ පෝෂණයක් වගේම සුසිනිඳු පැහැපත් රන්වන් පාට බවක් ලබා ගන්නත් ඔන්න ඔයාට පුළුවන්. අඩුම ගානට හොඳම නයිට් ක්‍රීම් එකක් විදිහට මේ නයිට් ක්‍රීම් එක ඔන්න හඳුන්වන්න පුළුවන්. මේ නයිට් ක්‍රීම් එකේ නම් එන්නේ හරිම ලස්සන කහ පාට ටක්. ඒ වගේම මේකේ සුවඳත් හරිම ආයුර්වේද සුවඳක්. ඔන්න ඉතින් කිසිම දෙයකින් ප්‍රතිඵල නැති කෙනෙක් නම් ඔයත් ඔයාගේ මූණට හරිම ලස්සන ග්ලෝ එකක් ගන්න පුළුවන් හොඳම නයිට් ක්‍රීම් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. මේකේ අඩංගු වෙන්නේ වෙනිවෙල්, කස්තුරි කහ, කුමාරිකා, කොකුන් පොතු, සුවඳ කොට්ටම් වගේ ඖෂධීය දේවල් රාශියක් එකතුවෙන් හදන නිසා ඔයාගේ සමට පෝෂණයක් වගේම නිරෝගිමත් බවක්, පැහැපත් බවක්, රන්වන් පාට බවක් ඔන්න ලබා ගන්න පුළුවන්. මේ නයිට් ක්‍රීම් එක ඔයාට ඩේ එකට වගේම නයිට් එකටත් යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මුළු ඇඟටම යූස් කරන්න පුළුවන් නයිට් ක්‍රීම් එකක් තමයි මේ ඩේ ඇන්ඩ් නයිට් ක්‍රීම් එක. ඔයාගේ අත් යට තියෙන අඳුරු බව, ඒ වගේම දන හිස් වල අඳුරු බව, ඇඟිලි පොරක් වල අඳුරු මේ දේවල් නිසා ඔයා පීඩා විඳිනවා නම් ඔන්න ඒ දේවල් වලටත් හොඳම ආලේපනයක් තමයි මෙන්න මේ නයිට් ක්‍රීම් එක. ඔයාගේ අත් යට තියෙන අඳුරු බව සම්පූර්ණයෙන්ම නවත්තන්න පුළුවන් මේ ආලේපනයට. ඉතින් මේකේ අඩංගු වන මේ ඖෂධීය ශාකසාර ඖෂධීය දේවල් වලින් ඔයාගේ සම වගේම ඔයාගේ ඇඟටම ඒකාකාරී පැහැයක් ගන්නත් ඔන්න පුළුවන්. බ්ලීචින් ක්‍රීම් ගාලා ඔයාගේ මූණ විනාශ කරගෙන ඉන්න කෙනෙක් නම් ඔන්න ස්වභාවික ආයුර්වේද හර්බල් ප්‍රොඩක්ට් එකකින් සම රන්වන් පාට කරගන්න ඔන්න දැන් ඔයාටත් පුළුවන්. මේ සැනෝදා ප්‍රොඩක්ට් එක ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය කරන දෙයක්. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ එයාලගේ ඇඩ්‍රස්, ඊමේල්, ටෙලිෆෝන් නම්බර්, වෙබ්සයිට් මේ හැමදේම අඩංගු වෙනවා. ඒ නිසා ඔයාලට මේ ප්‍රොඩක්ට් එක ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් එයාලව සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ සැනෝදා කියන ප්‍රොඩක්ට් එක මම පාවිච්චි කරනවා. ඉතින් තාමත් පාවිච්චි කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකේ තියෙන රිසල්ට් එකත් එක්ක තව කෙනෙක්ට ලස්සන වෙන්න තමයි මේ දේ ෂෙයා කරගන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න එක පාරක් යූස් කරොත් අනිවාර්යෙන්ම මේක දිගටම ගන්නවා. ඒ තරම්ම හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් යූස් කරලා ඔයාලත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න. ඒ වගේම තමයි මේ සැනෝදා කියන බ්‍රෑන්ඩ් එක සමහර ෂොප් වල නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ ක්‍රීම් එකේ තියෙනවා එයාලගේ ටෙලිෆෝන් නම්බර් එක එයාලට කෝල් එකක් දීලා ඔන්ලයින් මේක ගන්නත් පුළුවන්..